සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔන්න වැඩ කරන ගමන් තමයි අද වීඩියෝ එක අරන් එන්නේ ඔයාලට. ඉතින් වීඩියෝ එක ඉස්සරහදී මං ඔයාලට කියනවා මසරාටි දිග කලිසම කොහොමද අපෙන් ගන්න පුළුවන් වාගේ හැම විස්තරයක්ම. ඉතින් දිගටම වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න කියලා ආරාධනා කරන ගමන් සබ්ස්ක්‍රයිබ් කරලම වීඩියෝ එකට එකතු වෙන්න කියලත් මතක් කරනවා. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් දාන්න කියලත් ආදරෙන් ආරාධනා කරනවා. ඉතින් ඔයාලට මම කිව්වනේ ගෙදර පොඩි වැඩ වගයක් පටන් ගත්තා කියලා. ඒක නිසා ඔන්න අපේ පුංචි ගාමන්ට් එක වෙන තැනකට මාරු කරන්න සිද්ධ වුණා. ඉතින් ඉස්සරහදී ඔයාලට වීඩියෝ අරන් එන්නේ අපේ ගෙදර වැඩ ටික ඉවර වෙනකම් මෙතන ඉඳලා. ඒ වගේම තමයි ඔයාලා ගොඩක් දෙනෙක් මගෙන් කෝල් කරලා අහනවනේ ඔන්ලයින් බිස්නස් එකක් කොහොමද පටන් ගන්නෙ, නෝමල් විදිහට බිස්නස් එකක් කොහොමද ඉස්සෙල්ලාම පටන් අරගෙන පවත්වාගෙන යන්නේ කියලා. ඒක ගැනත් මට තියෙන අත්දැකීම් එක්ක මං ඔයාලට පුංචි වීඩියෝ එකක් ඉස්සරහදී අරන් එන්නම් කියලත් ආදරෙන් මතක් කරනවා. අද නම් මං ඉතින් ඒක ගැන ඔයාලට විස්තරයක් කියන්නේ නෑ. මොකද මට ඒකට පුංචි වෙලාවක් අරන් මං ඔයාලට ඒක ගැන වෙනම විස්තරයක් කියන්නම්. ඉතින් එතකම් මම කියනවා වීඩියෝස් බලලා හරි තමන්ගේ තියෙන හැකියාවක් තවත් වැඩි දියුණු කරගෙන හරි මොකක්ම හරි පටන් ගන්න. ඇත්තටම අපිට හිතනවට වඩා සාර්ථකත්වයකට අපේම කියලා බිස්නස් එකක් තියෙනකොට යන්න පුළුවන්. ඉතින් ඒක මං මතක් කරනවා ඔයාලට. ඉතින් ඒකට මටත් පුළු පුළුවන් විදිහට ඔයාලට උදව් කරනවා. ඒ වීඩියෝ මං ඉස්සරහදී ඔයාලට අරන් එන්නම්. මම දැන් කියන්නම් අපි මේ ඕඩර් එක පැක් කරන්නේ දෙවෙනි පාරටත් අපි විශ්වාස කළා එයාගේ බිස්නස් එකට ඇඳුම් 20ක ඕඩර් එකක් දාපු ඕඩර් එකක් තමයි මේ පැක් කරන්නේ. ඉතින් ඒ මිස් දෙවෙනි පාරට තමයි අපි මේ ඕඩර් එක ගන්නෙ. ඒ වගේම තමයි එයා ඉල්ලලා තියෙන විදිහට තමයි අපි මේ පාට ටික පැක් කරන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට මේ ඕඩර් එක පැක් කරන ගමන් මං ඔයාලට කියන්නම් අපේ මසරාටි දිග කලිසම ගැන පුංචි විස්තර ටිකක් ඔයාලටත් දැනගන්න. ඒ වගේම ඕඩර් එකක් දාන්නේ කොහොමද කියලත් මම ඔයාලට කියලා දෙන්නම්. ඉතින් මේ තියෙන්නේ අපේ මසරාටි දිග කලිසම. මේ දිග කලිසම අඟල් 35ක් දිගයි. ඉලස්ටික් එක ගාව ඉඳලා කරුව ගාවට අපි කියන්නේ කීල් එක. අන්න එතෙන්ට උස තියෙනවා අඟල් 13ක් 13 හමාරත්. ඒ වගේම තමයි මේකේ ඉන පුළුවන් අඳින්න ඉන 28 ඉඳලා ඉන 46 වෙනකන් කෙනෙකුට කිසිම ප්‍රශ්නයක් නැතුව අඳින්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මම මේ විදිහටම අද වීඩියෝ එක මේ ඕඩර් පැක් කරන ගමන් ගත්තේ. ඔයාලට හොඳ පැහැදිලිව කලිසම් පේන්න ඕන නිසා. ඔයාලට පේනවා ඇති හොඳ ඉඩ කඩක් තියෙනවා කලිසමේ කකුල් වල වුණත් හොඳට ඉඩ කඩ තියෙනවා. ඇත්තටම මේ කලිසම කලිසමක් වාගේ පෙනුනාට ඇත්තටම හොඳට සායක වාගේ ඉඩ කඩක් තියෙනවා. ඒක ඔයාලට මම අමුතුවෙන් කියන්න ඕනේ නෑ. මේ කලිසම දාලා තියෙනකොට පේනවා ඇති. ඒ වගේම තමයි ගොඩාක් අයට තියෙන ප්‍රශ්නය තමයි කලිසම ඇන්දහම පල්ල ඉරෙන එක. අපි ඔය කීල් එක කියන්නේ අන්න එතනින් ඉරෙන එක. මේ අපේ මේ දිග කලිසමේ සාමාන්‍ය ඉන 46, ඉන 46 කියන්නේ සාමාන්‍ය හොඳ මහත කෙනෙක්. ඉතින් එහෙම කෙනෙකුට වෙනකම් මේ කලිසමේ පල්ල ඉරෙන්නේ නැතුව. ඒ කියන්නේ හොඳට මම පහළට වෙන්න කීල් එක අරන් තමයි මහලා තියෙන්නේ. ඒක නිසා පල්ල ඉරෙන්නේ නැති වෙන්න ඔයාලට බයික් පදින්න ඒ වගේ ඕන දෙයකට පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලගේ වැඩ ටික කරගන්න පුළුවන් විදිහට තමයි ඉඩ කඩ ඇතුව කලිසම මහලා තියෙන්නේ. ඒක නිසා ඔයාලා ඒක ගැන කිසිම බය වෙන්න එපා. ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි ඔය මේ කලිසම් වල පල්ල ඉරෙන එක. ඉතින් ඒ කලිසම් වල පල්ල ඉරෙන ප්‍රශ්නේ අපේ මේ කලිසමේ නෑ. හොඳට ඉඩ කඩ ඇතුව කලිසම මහලා තියෙන්නේ පහළට හොඳට කීල් එක අරගෙන. ඒ වගේම තමයි වෙනදා වාගේම වීඩියෝ එක පුරාවට මම WhatsApp number එක ඔයාලට දාලා තියන්නම්. මේ තියෙන්නේ සුදු කලිසම්. ඉතින් සුදු කලිසම් වලට කවර දාලා තියෙන්නේ ඒවා ඉක්මනට ජරා වෙන්න බලන නිසා. ඔයාලටත් ඔන්න දැන් මේ වගේ ලස්සනම ලස්සන මසරාටි දිග කලිසම් අපෙන් ඕඩර් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයාලගේ ඕඩර් එක පෝස්ට් ඔෆිස් එක හරහා තමයි අපි එවන්නේ. ඒගොල්ලෝ ඔයාලට ගෙදරටම ගෙනත් දෙනවා. ඉතින් ඔයාලට COD පහසුකම් තියෙනවා. ඒ වගේම කැමති කෙනෙක් ඉන්නවා නම් කලින් පේ කරලා අපෙන් ඕඩර් එකක් වෙන් කරගන්නත් පුළුවන්. ඉතින් ඔය ක්‍රම දෙකටම අපෙන් ඕඩර් දාන්න පුළුවන්. වීඩියෝ එක පුරාවටම මම වෙනදා වගේ WhatsApp number එක දාලා තියෙනවා. ඉතින් අපෙන් ඕඩර් එකක් දාන්න කැමති කෙනෙක් ඉන්නවා නම් WhatsApp එක පැත්තට එන්න කියලත් ආදරෙන් මතක් කරනවා. ඒ වගේම ඔයාලට මසරාටි කියුලට් එක අඟල් 20ක් දිග කියුලට් එක තියෙනවා, අඟල් 16ක් දිග කියුලට් එක තියෙනවා, අඟල් 18ක් දිග කියුලට් එක තියෙනවා. ඒ විදිහට අපෙන් අයිටම් ගොඩක් ගන්න පුළුවන්. මං ඒවා ගැන විස්තරත් කලින් වීඩියෝ වලත් දාලා තියෙනවා. ඉස්සරහදිත් මං වෙන වෙනම ඒවා ගැන වීඩියෝ අරන් එන්නම්. ඉතින් කියුලට් ඕන අයත්. අපේ WhatsApp එක පැත්තට එන්නේ කියලා මට කියන්න අමතක වුණා. ඉතින් මේ අඟල් 35ක් දිග මසරාටි දිග කලිසමේ මිල වෙන්නේ රුපියල් 500යි. එක කලිසමක් රුපියල් 500යි. එතකොට ඔයාලා කලිසම් පහක් ගන්නවා නම් ඩෙලිවරිත් එක්ක සම්පූර්ණ ගාන වෙන්නේ 2950යි. ඔන්න ඔය මතක් කිරීම ටික තමයි අදට වීඩියෝ එකෙන් ඔයාලට අරන් එන්න තියෙන්නේ. ඉතින් නැවතත් දවසක මේ වගේම වීඩියෝ එකක් අරන් එනකන් ඔයාලා හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න.